Hello යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අද අලුත් ඉන්ඩිකේටර් එකක් අරගෙන ආවා scalping trading වලට 15 minutes time frame එක තුල පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඉන්ඩිකේටර් එකක් අරගෙන ආවා ඔයාලත් සමග ෂෙයා කරගන්න. ඉතින් යාළුවනේ වැඩි කතා බහක් නැතුව අපි බලමු මොකක්ද මේ ඉන්ඩිකේටර් එක කියලා. ඉතින් යාළුවනේ සුපුරුදු පරිදි අපි ඇනලයිසිස් කරන්න පාවිච්චි කරන ඇප් එක තමයි TradingView ඇප් එක. ඉතින් යාළුවෝ මම මෙන්න මේ විදිහට TradingView ඇප් එක ඕපන් කරගෙන තියෙනවා. ඕගොල්ලන්ට TradingView ඇප් එකට sign up වෙන විදිය සහ ඒ download කරගන්න විදිය මගේ පරණ වීඩියෝස් වලදී මම ඒ ගැන කතා කරලා තියෙන ඉඳ මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ නැහැ යාළුවනේ. මොකද අපිට කාලය කළමනාකරණය කරගන්න ඕන ඉඳ. යාළුවනේ මම මෙන්න මේ විදිහට TradingView ඇප් එකේ charts කියන එක ඕපන් කරගෙන ඉන්නවා. charts කියන එක ඕපන් කරාට පස්සේ යාළුවනේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. TradingView ඇප් එකේ charts වලට ආවට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ හරියට බලා ගන්න පුළුවන්. ඔයාලා ට්‍රේඩ් කරන්න ඉන්න අවශ්‍ය කොයින් එකේ නම සඳහන් කරලා ඒකේ chart එක මෙන්න මෙතනට ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඊට පස්සේ දිනවා යාළුවනේ time frames මාරු කරන තැන සහ අපිට indicators set කරගන්න තැන. ඉතින් යාළුවනේ අපිට අද අවශ්‍ය වෙන time frame එක තමයි 15 minutes time frame එක. මම ඉන්නේ යාළුවනේ XLM USDT කියන coin එකේ chart එක දාගෙන. ඉතින් යාළුවනේ අපිට මේකට අවශ්‍ය කරන time frame එක අපි තෝරගමු. ඉතින් යාළුවනේ මම මෙන්න මෙතන 1h කියන එක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරගත්තට පස්සේ අපිට මේ වගේ time frames ගොඩාක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපිට අවශ්‍ය වෙන මේ indicators වලට අවශ්‍ය වෙන time frame එක තමයි යාළුවනේ 15 minute time frame එක. ඉතින් යාළුවනේ මම 15 minute time frame එක මෙන්න මේ විදිහට ඇඩ් කරගත්තා. ඔයාලට පේනද යාළුවනේ chart එක මෙන්න මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. මම zoom කරගන්න ඔයාලට පැහැදිලි වෙන්න ඕනින්ද. හරි යාළුවනේ එහෙනම් අපි බලමු අද අපිට අවශ්‍ය කරන ඉන්ඩිකේටර්ස් මොනවාද කියලා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ ධන ලකුණ ක්ලික් කරලා මෙතන තියෙන ඉන්ඩිකේටර්ස් කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙන යාළුවනේ සර්ච් බාර් එක ඒ සර්ච් බාර් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් අපිට අවශ්‍ය වෙන ඉන්ඩිකේටර් එකේ නම සඳහන් කරලා අපේ chart එකට ඇඩ් කරගන්න. එහෙනම් යාළුවනේ අපිට පළවෙනියෙන්ම අවශ්‍ය වෙන ඉන්ඩිකේටර් එකේ නම තමයි OCC alert R6 කියන just අංකල්ලාගේ ඉන්ඩිකේටර් එක. අපි බලමු යාළුවනේ මේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන අපේ chart එකට මොන වගේද මේ ඉන්ඩිකේටර් එක පෙන්වන්නේ කියලා. මෙන්න මේක තමයි යාළුවනේ අපිට අවශ්‍ය වෙන ඉන්ඩිකේටර් එක. ඉතින් යාළුවනේ මම මෙන්න මේ හරියෙන් ක්ලික් කරගෙන මේක මගේ chart එකට ඇඩ් කරගත්තා. අපි බලමු අපේ chart එක මොන වගේද පෙන්වන්නේ කියලා. අන්න යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති අපි ඇඩ් කරගත්ත පළවෙනි ඉන්ඩිකේටර් එක මෙන්න මේ හරිය මේ විදිහට පෙන්වනවා. ඉතින් යාළුවනේ අපිට තව ඉන්ඩිකේටර්ස් දෙකක් අවශ්‍යයි. සුපුරුදු පරිදි මම මේ ධන ලකුණ ක්ලික් කරලා ඉන්ඩිකේටර්ස් වලට ගිහින් මෙතන සර්ච් බාර් එක උඩ සර්ච් කරගන්නවා යාළුවනේ අපිට අවශ්‍ය වෙන දෙවෙනි ඉන්ඩිකේටර් එක. දෙවෙනි ඉන්ඩිකේටර් එක තමයි යාළුවනේ MA strategy කියන ඉන්ඩිකේටර් එක. අපි බලමු මේකත් ඇඩ් කරගෙන කොහොමද අපේ chart එකට පෙන්වන්නේ කියලා. හරියන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේක තමයි අපිට අවශ්‍ය කරන ඉන්ඩිකේටර් එක දෙවෙනි ඉන්ඩිකේටර් එක. ඉතින් යාළුවනේ මම මෙන්න මේ හරියෙන් ක්ලික් කරලා මේ ඉන්ඩිකේටර් එකත් අපේ chart එකට ඇඩ් කරගන්නවා. අපි බලමු යාළුවනේ මේ ඉන්ඩිකේටර් එක කොහොමද අපේ chart එකට පෙන්වන්නේ කියලා. හරියන්නේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට මේ ඉන්ඩිකේටර් එක අපිට මේ විදිහට පෙන්වනවා. හරියන්නේ අපිට තවත් ඉන්ඩිකේටර් එකක් අවශ්‍යයි. අපි ඒකත් මේ අපේ chart එකට ඇඩ් කරගමු. ඉතින් යාළුවනේ මම යනවා ධන ලකුණ ක්ලික් කරලා ඉන්ඩිකේටර්ස් වලට ගිහින් අපිට අවශ්‍ය වෙන තුන්වෙනියට අවශ්‍ය වෙන ඉන්ඩිකේටර් එකේ නම සඳහන් කරනවා මෙතන. අපිට අවශ්‍ය වෙන ඉන්ඩිකේටර් එක තමයි යාළුවනේ සුපර් ට්‍රෙන්ඩ් කියන ඉන්ඩිකේටර් එක. අපි බලමු ඒකත් ඇඩ් කරගෙන කොහොමද ඒක අපේ chart එකට පෙන්වන්නේ කියලා. හරියන්නේ මෙන්න මේක තමයි අපිට අවශ්‍ය වෙන තුන්වෙනි ඉන්ඩිකේටර් එක. ඉතින් යාළුවනේ මම මෙතනින් එකපාරක් ක්ලික් කරලා මේ ඉන්ඩිකේටර් එකත් අපේ chart එකට ඇඩ් කරගන්නවා. බලමු යාළුවනේ මේ ඉන්ඩිකේටර් එක අපේ chart එකට කොයි විදිහටද පෙන්වන්නේ කියලා. හරි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති අපි තුන්වෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකේ මෙන්න මේ විදිහට buy signal එකක් සහ මෙන්න මේ විදිහට green color line එකක් අපිට පෙන්වනවා සහ sell signal එකක් සහ red color line එකක් පෙන්වනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ ඉන්ඩිකේටර්ස් තුන පාවිච්චි කරලා අපිට පුළුවන් 15 minute time frame එක තුල scalping trading එකක් කරගන්න හරිම ලේසියෙන්. එහෙනම් යාළුවනේ අපි බලමු මේකේ කොහොමද entries ලබා ගන්න කියලා. ඉතින් යාළුවනේ ඊට කලින් මම ඔයගලන්ට පොඩි පැහැදිලි කිරීමක් කරන්න. අපි දාගත්ත MA line එක ඔයගලන්ට පේනවා ඇති MA අපි ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකේ lines තුනක් මෙන්න මේ විදිහට පෙන්වනවා. line එක ඇවිල්ලා ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට අටේ EMA line එක.
එතකොට මේ තියෙන්නේ ඇවිල්ලා 13 EMA ලයින් එක, මේ තින්නේ යාළුවනේ ඇවිල්ලා 21 EMA ලයින් එක. ඉතින් යාළුවනේ ඔයගලන්ට දැන්ට තේරෙනවා ඇති කොහොමද මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා අපි කොහොමද ස්කැල්පින් ට්‍රේඩින් වලට එන්ට්‍රි එකක් ලබා ගන්න කියලා. හරි යාළුවනේ මම ඔයගලන්ට කියලා දෙන එන්ට්‍රි එකක් ගන්න විදිය. හරි යාළුවනේ මම මෙන්න මේ හරි ඔයගලන්ට පැහැදිලි කරන්නම් කොහොමද අපි මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා එන්ට්‍රි එකක් ලබා ගන්න කියලා. ඉතින් යාළුවනේ අපි පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එක මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් පහළ තියෙනවා මෙන්න මේ විදියට. එතනින් යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන තියෙන බිඳුවේ ලයින් එක. මෙන්න මේ කඩේරි ලයින් එකක් ඔයගලන්ට පේනවා ඇති බිඳුවේ ලයින් එක. ඉතින් යාළුවනේ මෙන්න මේ විදියට ඒකේ ග්‍රීන් පාට ලයින් එකක් ගිහලා තියෙනවා උඩට. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරියදී මේ ග්‍රීන් ලයින් එක ක්‍රොස් කරගෙන, ඒ කියන්නේ ග්‍රීන් ලයින් එක මෙතන තියෙන කඩේරි ක්‍රොස් කරගෙන පහළට එන්න අදද්දී ඒක රෙඩ් කලර් වෙලා තියෙනවා. ඒත් එක්කම යාළුවනේ ඒ ඉන්ඩිකේටර් එකෙන් අපිට මෙන්න මේ විදියට ඩොට් එකේ සිග්නල් එකක් දීලා තියෙනවා. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මේ ඉන්ඩිකේටර් එකේ මේ සිග්නල් එක සහ එතකොට මේ අපි ඇඩ් කරගත්ත දෙවෙනියට ඇඩ් කරගත්ත MA ලයින්ස් ටික බලන්න. එතකොට යාළුවනේ MA ලයින්ස් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 8 MA ලයින්ස් එක. එතකොට මෙතන තියෙනවා 13 MA ලයින් එක. මෙතන තියෙනවා 21 MA ලයින් එක. ඉතින් යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට පැහැදිලිවම මේ MA ලයින්ස් තුන ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරි MA ලයින්ස් 8 13 සහ 21 යන MA ලයින්ස්. ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ මෙන්න මේ හරියදී 8 MA ලයින් එක 13 MA ලයින් එක ක්‍රොස් කරගෙන ඊට පස්සේ 21 MA ලයින් එක ක්‍රොස් කරගෙන පහළට එනවා. ඔයාලට මෙන්න මේ හරියදී ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපි දෙවෙනියට ඇඩ් කරගත්ත සුපර් ට්‍රෙන්ඩ් කියන ඉන්ඩිකේටර් එක. සුපර් ට්‍රෙන්ඩ් කියන ඉන්ඩිකේටර් එකෙන් මෙන්න මේ විදියට ඔයාලට සිග්නල් එකක් ලබා දීලා තියෙනවා. එතකොට යාළුවනේ අපිට මෙන්න මේ හරියදී පුළුවන් ඔයගලන්ට පේනවා ඇති සුපර් ට්‍රෙන්ඩ් එකේ සිග්නල් එක සහ MA ලයින් එක මේ හරියදී ක්‍රොස් කරන්න පටන් ගන්න තියෙනවා. ඒත් අපි ඇඩ් කරගත්ත MA ලයින්ස් තුනෙන් 8 MA ලයින් එකට යටින් මෙන්න මේ විදිහට හැදෙන්න පටන් ගන්න තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ අපි පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකෙන් මෙන්න මේ සිග්නල් එකත් අරගෙන මෙන්න මේ හරියෙන් ඔයගලන්ට පුළුවන් මේකට පස්සේ මෙතනින් පස්සේ හෝ මේ හරියෙන් හරි මේ දෙවෙනියට ඇදෙන කැන්ඩල් එකෙන් හරි ඔයගලන්ට පුළුවන් එන්ට්‍රි එකක් ලබා ගන්න. ඉතින් යාළුවනේ අපි හිතමු මෙන්න මේ දෙවෙනියට හැදෙන කැන්ඩල් එකෙන් අපි මෙන්න මේ හරියෙන් එන්ට්‍රි එකක් ගන්නවා කියලා. අපි බලමු මේකට කොහොමද ස්ටොප් ලොස් ටාගට් එක ගන්න කියලා. හරි යාළුවනේ මම මෙන්න මේ හරියෙන් එන්ට්‍රි එක ගන්නවා මේ MA ලයින් එක 8 MA ලයින් එකට යටින් මේ කැන්ඩල් එක ඇදලා මේ දෙවෙනියට හැදෙන කැන්ඩල් එකට පස්සේ මෙන්න මේ හරියෙන් මෙන්න මේ විදිහට එන්ට්‍රි එකක් ගන්නවා. බලමු මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා අපිට කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් තියෙයිද කියලා. හරි යාළුවනේ ස්ටොප් ලොස් එක මෙන්න මේ අපි ඇඩ් කරගත්ත තුන්වෙනි ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකෙන් සෙල් කියන මෙන්න මේ හරියට වගේ මේ ලයින් එක ගාවට ගෙනලා ස්ටොප් ලොස් එක තියාගන්න මෙන්න මේ විදිහට. මෙන්න මේ ලයින් එකට වඩා ටිකක් උඩින් ඕගලන්ගේ ස්ටොප් ලොස් එක තියාගන්න යාළුවනේ මෙන්න මේ විදිහට. හරි යාළුවනේ අපි බලමු මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා අපිට කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද කියලා 15 minute time frame එක තුල ස්කැල්පින් ට්‍රේඩින් එකක් කරලා. හරි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති 15 minute time frame එක තුල ඔයගලන් මේ ඉන්ඩිකේටර්ස් තුන පාවිච්චි කරලා ස්කැල්පින් ට්‍රේඩින් එකක් කරලා ඔයගලන්ට මෙන්න මේ වගේ ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතාමත් සුළු කාලයකදී ඔයාලට පුළුවන් යාළුවනේ මේ ට්‍රේඩ් එක මෙන්න මේ හරියට වෙනකන් අල්ලගෙන ඉන්න. ඔයාලට ඒකට හේතුවක් තමයි ඔයගලන්ට මේ හරියේදී පුළුවන් ටේක් ප්‍රොෆිට් අරගෙන ඒ කියන්නේ ඔයගලන්ගේ ට්‍රේඩ් එකෙන් 150ක් මෙන්න මේ හරියේදී ක්ලෝස් කරලා ඔයගලන්ට පුළුවන් ස්ටොප් ලොස් එක එන්ට්‍රි එකට ගෙනල්ලා මේ ට්‍රේඩ් එක ඔයාලට කැමති නම් අල්ලගෙන ඉන්න. ඒකට හේතුව තමයි යාළුවනේ මේ හරියේදී මම ටේක් ප්‍රොෆිට් ගන්න කියන හේතුව ඔයාලට පේනවා ඇති අපි ඇඩ් කරගත්ත පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එක මෙන්න මේ හරියේදී කොළපාට ඩොට් එකක් සහ මෙන්න මේ ලයින් එක මෙන්න මේ 0 ලයින් එක බ්‍රේක් කරගෙන අප් වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම කරන්නේ මෙන්න මේ හරියේදී මගේ ටේක් ප්‍රොෆිට් එක ඒ කියන්නේ මම දාගත්ත ට්‍රේඩ් එකෙන් 150 ක්ලෝස් කරලා ඉතුරු ටික අල්ලගෙන ඉන්නවා. ඒ කියන්නේ ස්ටොප් ලොස් එක එන්ට්‍රි එකට ගෙනල්ලා අල්ලගෙන ඉන්නවා.
ඉතින් යාළුවනේ කැමති නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ හරියෙන් ට්‍රේඩ් එකෙන් ඉවත් වෙන්න. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් මම කිව්ව විදිහට ට්‍රේඩ් එකෙන් 150 ක්ලෝස් කරගෙන මේ SL එක එන්ට්‍රි එකට ගෙනල්ලා ඔයගලන්ට මේ ට්‍රේඩ් එක අල්ලන් ඉන්න. ඔයගලන්ට මම හිතනවා මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා කොහමද ෂෝට් පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ලබා ගන්නේ කියලා තේරෙන්නේ නැති කියලා. ඉතින් යාළුවනේ අපි බලමු එහෙනම් ලොං පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න. හරි යාළුවනේ මම මෙන්න මේ හරි ඔයගලන්ට පැහැදිලි කරන්නම් අපි කොහොමද ලොං පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ගන්න කියලා. ඉතින් යාළුවනේ මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ මෙන්න මේ තියෙන ML ලයින් එක 8 13 21 යන ML ලයින්ස් තුන. එතකොට යාළුවනේ මේ තියෙන අපි ඇඩ් කරගත්ත සුපර් ට්‍රෙන්ඩ් ලයින් එක. එතකොට යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් පළවෙනියට අපි ඇඩ් කරගත්ත OCC alert R6 කියන ඉන්ඩිකේටර් එක. ඔයාලට පේන ඇති යාළුවනේ පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එක. මෙන්න මේ හරියකින් අපිට කොළ පාට සිග්නල් එකක් මෙන්න මම පොඩ්ඩක් මේ හරියට ගන්නම්. ඔයාලන්ට පේනවා තියාගෙන මෙන්න මේ හරියදී කොළ පාට ඩොට් එකක් ඇවිල්ලා මෙන්න මේ ලයින් එක 0 කඩේ ඉරි ටික බ්‍රේක් කරගෙන අප් වෙන්න හදනවා. ඒත් එක්කම යාළුවනේ ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. 8 MA ලයින් එක 21 ලයින් එක බ්‍රේක් කරගෙන අප් වෙන්න හදනවා. බලා ගන්න පුළුවන් තව දෙයක් තමයි මෙන්න මේ අපි ඇඩ් කරගත්ත සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකෙන් මෙන්න මෙතනදී බයි සිග්නල් එකකුත් දීලා තියෙනවා. එතකොට යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා මෙන්න මේ සිග්නල් එක සහ මෙන්න මේ MA lines cross කරාට පස්සේ මෙන්න මේ විදිහට හැදුනට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දෙවෙනි කැන්ඩල් එකෙන් එන්ට්‍රි එකක් ලබා ගන්න. අපිට ඒකට හේතුව මම හිතන ඕගලන්ට දැනටමත් පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. අපි ඇඩ් කරගත්ත පළවෙනි ඉන්ඩිකේටරේ මෙන්න මේ විදිහට සිග්නල් එකක් සහ MA lines තුන මෙන්න මේ විදිහට බ්‍රේක් කරගෙන අප් වෙන්න හදනවා. 8 MA line එක 13 ලයින් එක බ්‍රේක් කරගෙන 21 ලයින් එක බ්‍රේක් කරගෙන මෙන්න මේ විදිහට අප් වෙන්න හදනවා. එතකොට අපිට ඇඩ් කරගත්ත සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකෙන් මෙන්න මේ විදිහට සිග්නල් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ දෙවිනට ඇදෙන කැනල් එකෙන් මෙන්න මේ හරියෙන් එන්ට්‍රි එකක් ගන්න. අපි බලමු මේක එන්ට්‍රි එකක් අරගෙන අපි කොහොමද මේකේ ස්ටොප් ලොස් එක සහ ටේක් ප්‍රොෆිට් ලබා ගන්න කියලා. හරි යාළුවනේ මම මේ ට්‍රේඩ් එකේ මෙන්න මේ හරියෙන් එන්ට්‍රි එකක් ගන්නවා. අපි යාළුවනේ මේකේ ස්ටොප් ලොස් එක දාගන්න ඕනේ. ස්ටොප් ලොස් එක තියාගන්න මෙන්න මේ අපි ඇඩ් කරගත්ත සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකේ මෙන්න මේ ග්‍රීන් ලයින් එකට වඩා ටිකක් පහළින් මෙන්න මේ හරියෙන් වයි. ඔයාලට පේනවා ඉතින් මම ඇඩ් කරගෙන තියෙන විදිහ. ඉතින් යාළුවනේ අපිට පුළුවන් මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා හොඳ ප්‍රොෆිට් එකක් තියෙන ස්කැල්පින් ට්‍රේඩ් කරන්න 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එක තුල. එහෙනම් යාළුවනේ අපි බලමු මේ ඉන්ඩිකේටර් එකෙන් මේ අපි ගත්ත බයි පොසිෂන් එකේ කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් තියෙයිද කියලා. ඔයාලට පේන ඇති යාළුවනේ මෙන්න මේ ඉන්ඩිකේටර් තුන පාවිච්චි කරලා 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එක තුල කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් ඔයාලට ගන්න පුළුවන්ද කියලා මම මේ zoom out කරගෙන තියෙන ඔයගලන්ට පේනවා ඇති. හරි ඔයාලට පේනවා ඇති මම zoom out කරගෙන තින්නේ. කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් මෙන්න මේ ටිකේ විතරක් ඔයගලන් 15 මිනිත් ටයිම් ෆ්‍රේම් එක තුල ස්කැල්පින් ට්‍රේඩ් එකක් කරලා ගන්න පුළුවන්ද කියලා. මම මෙතනදී ටේක් ප්‍රොෆිට් 150 ක්ලෝස් කරගෙන ට්‍රේඩ් එක අල්ලන් ඉන්නවා නම් අල්ලන් ඉන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් ඔයගලන්ට පුළුවන් ට්‍රේඩ් එකකින් ඉවත් වෙලා අලුත් ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගන්න. ඔයාලට පේනවා ඇති යාළුවනේ මම මෙතනින් ටේක් ප්‍රොෆිට් ගන්න හේතුව ඇවිල්ලා මම ඉස්සෙල්ලා ඔයගලන්ට කියලා දුන්න විදියට 8 EMA ලයින් එක මෙන්න මේ 13 MA ලයින් එක සහ 21 MA ලයින් එක බ්‍රේක් කරගෙන හලට එනවා. ඒ වගේම තමයි යාළුවනේ මම ඕගලන්ට කිව්වා වගේ පළවෙනියට අපි ඇඩ් කරගත්ත OCC alert R6 ඉන්ඩිකේටර් එකකින් මෙන්න මේ විදියට අපිට රතු ඩොට් එක සිග්නල් එකක් සහ මේ කඩේරි ටික බිඳුවේ තියෙන කඩේරි ටික මෙන්න මේ ලයින් එකෙන් බ්‍රේක් කරගෙන ඩවුන් වෙනවා. ඔයාලට පුළුවන් මේ ට්‍රේඩ් එකෙන් ඉවත් වෙන්න. ඉතින් යාළුවනේ ඕගොල්ලන් බලන්න කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් මේ ඉන්ඩිකේටර්ස් තුන පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ හරිම ලේසි ස්කැල්පින් ට්‍රේඩින් කරන්න. ඔයාලට මම හිතනවා මේක සරලව පැහැදිලි විදියට තේරෙන්න ඇති කියලා. ඔයාලගේ ගැටලු මොනවාද තියෙනවනම් යාළුවනේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් තව යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. මේ වගේ ලොකු ප්‍රොෆිට් ස්කැල්පින් ට්‍රේඩින් කරලා ලබා ගන්න ඕනේ නම් මගේ channel එක subscribe කරලා තියාගන්න යාළුවනේ. මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඔයාලා මේ indicators තුන පාවිච්චි කරලා ඔයාලගේ අදහස් comment කරගෙන යන්න. එහෙනම් යාළුවනේ අදට මම සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.